iBond හැමෝටම අදත් mobile application review video එකක තමයි ඔයාලා මේ එකතුලා ඉන්නේ. ඉතින් හැමදාමත් කියනවා වගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් ඔයා පළවෙනි වතාවට නම් Dilshan TG YouTube channel එකත් එකතු වෙන්නේ. යටින් තියෙන රතු පාට button එක එකපාරක් click කරලා channel එක subscribe කරලා තියාගන්න. මොකද මේ වගේ video ඉදිරියට upload කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ channel එක subscribe කරලා තියාගත්තොත් විතරයි. එහෙමනම් යමු අද video එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Google Photos කියන ඇප්ලිකේෂන් එක ගැන. ඔයාලට පුළුවන් Play Store එකේ Photos කියලා සර්ච් කරගත්තොත් මේ ඇප්ලිකේෂන් එක මේක බලා ගන්න Google LLC කියන කම්පැනි එකෙන් දාලා තියෙන ඇප්ලිකේෂන් එක තමයි හරිම ඇප්ලිකේෂන් එක. ඒ වගේම ඔයා iPhone එකක් නම් පාවිච්චි කරන iPhone එකෙදිත් මේ විදිහටම මේ ඇප්ලිකේෂන් එක ඔයාලට හොයා ගන්න පුළුවන්. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න සමහර විට මේ ඇප්ලිකේෂන් එක ඔයාලගේ ෆෝන් එකේ දැනටමත් බලා ගන්න පුළුවන් කමක් ලැබෙයි. ඉතින් මම මේ විදිහට මේ ඇප්ලිකේෂන් එක දැනටමත් ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ මට පුළුවන් ओपन करना अप्लिकेशन ओपन करगा मे विद्यट बलागण लिन्ने मे विद्यट बलागण लिन्ने वा मेन मेतनी वागे इमेल के पावचे मेकट सैन इन पास्तर इतना क्लेस मेतन क्ली सैन इन तरह फोन इमेल ऑटोमेटिकली सैन इन इट पास अप्लीकेशन मेन मे विद्यट बलागण पुलवंकमा लभ इतनी अभी कथाकर मोनाद मे अप्लीकेशन अपीट लभन पहासुकाम के अभी मुलिम कथाकर मेन मे पहाली टैब हतर गण पलवे फोटोस मेतन दिन बलागन पुला फोन के सीलम फोटोस मेन मे भी थेटर इतनी गुडाक पास फोन के फोटो एक्सेस कर मेहरा हेकिया लभ्यता मेन मे भी थेटर गुडाक पास फोटोस बलागन पुलवा इट पास मेतन तीन हम ऑप्शन सर्च कीन ऑप्शन मेघ तो गैगस पेन अति मेतन पीपल अटते मे विद्य मिनसुम वेन मेन वर्ष अंदर गण मे अप्लीकेशन हेकिया तीन मम्म दंड मे गोन नमक दीरा नमक दीर अति कट्टी की फोटो इतरा मेतन बलागन पुलवाने वाट पुलवा क्ली कम नमक दिन्न दैन उदाहरण मे व्यू आल की क्ली करते मेकिन मगे फोटो कटे हेमो मे विद्य बलागन पुलवा इध मे मगे पवल कटे मुक्ति तीप मेक तीन नमगेन ඉතින් මම උදාහරණයක් විදිහට මෙතනින් කවුරු හරි කෙනෙක්ව තෝරගත්තොත් උදාහරණයක් විදිහට අපි මේ හිරුෂාන් කියන කෙනාව තෝරගත්තොත් එහෙම මගේ ෆෝන් එකේ හිරුෂාන් ඉන්න ෆොටෝ හැම එකක්ම මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට පේන ඇති හිරුෂාන් ඉන්න ෆොටෝ ඇල්බම් තියෙනවා නම් ඒ විදිහට මෙතන පේනවා. නෝරෙලිය 2018 කියන ඇල්බම් එකේ හිරුෂාන් ඉන්නවා. ඉතින් ඒ විදිහට පහලට පහලට ගත්තොත් එහෙම මගේ ෆෝන් එකේ තියෙන ෆොටෝ හැම එකක්ම හිරුෂාන් ඉන්න ෆොටෝ ටික මේ විදිහට ෆිල්ටර් වෙලා මෙතෙන්ට ඔටෝමැටිකලි එවලා තියෙනවා. මේ දේවල් මම මේ සිලෙක්ට් කරලා දිලා නෑ. මේ එන්නේ හිරුෂාන් කියලා මම සිලෙක්ට් කරලා නැහැ. මේ ඔටෝමැටිකලි හිරුෂාන් කියන කෙනා ඉන්න ෆොටෝ ටික තමයි මේ විදිහට මෙතෙන්දි බලා ගන්න පුළුවන්කමක් ලැබිලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට මේ මල්ලි ක්ලික් කරගත්තොත් එහෙම එයා ඉන්න ෆොටෝ ඔක්කොම මේ විදිහට බලා ගන්න පුළුවන්. ගොඩක්ම ලේසියෙන් අනිවාර්යයෙන්ම මෙතන එයාගේ ෆොටෝ එකක් තියෙනවා නම් හොයා ගන්න අපිට පහසුවෙන් හැකියාව තියෙනවා. ඉතින් මේක තමයි මේ people කියන පහසුකම යටතේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම මේ search එක පාවිච්චි කරලා කැමති කෙනෙක්ව search කර ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ මේකේ දෙවෙනි එක තියෙනවා places කියලා. ඒ කියන්නේ අපි විවිධ ස්ථාන වලට ගිහලා photos ගන්නවානේ. ඉතින් ඒ විදිහට photos ගත්තට පස්සේ phone එකට හැකියාව තියෙනවා GPS location එක පාවිච්චි කරලා මේ photo එක ගත්තේ කොතනද කියලා save කරන්න photo එක ඇතුළෙම. ඉතින් ඒ විදිහට දැන් උදාහරණයක් විදිහට මේ ගම්පොළ. දැන් මම ගම්පොළ ඉඳන් capture කරපු photo හැම එකම මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන්. ගම්පල ප්‍රදේශයේ ඉන්නකොට මම ෆොටෝස් කැප්චර් කරා නම් ඒ දේවල් තමයි මේ තියෙන්නේ. ඒ වගේම තමයි මේ අපිට පුළුවන් මේ විදිහට ගිලක් කැන්ඩි සිලෙක්ට් කරොත් එහෙම මම කැන්ඩි වලදී ගහපු ෆොටෝ ටික තමයි මේ තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපිට ගොඩක්ම පහසුවෙන් ප්ලේසස් අනුව ෆොටෝස් ටික මෙතෙන්දි කැටගරි කරලා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි විවිධ දේවල් අනුව තින්ග්ස් අනුව දැන් ඔයාලට පේන තියෙන්නේ මෙතන ලේක්ස් කියලා තියෙනවා. මම ඒක ක්ලික් කරගත්තොත් එහෙම මේ විදිහට මුලින්ම බලා ගන්න පුළුවන් නුවර වැව. ඊට පස්සේ අපිට නුවර වැවෙන් ෆොටෝ ටිකක් තමයි මේ බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ නුවරෙලිය ගෙගරි වැව. ඉතින් මේ විදිහට මගේ ෆෝන් එකේ තියෙන වැව් එහෙම නැත්නම් ජලාස හැම එකක්ම ෆොටෝ මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ තියෙන කුරුණෑගල පැත්තේ මම ගිහිල්ලා පොඩි ඔයක් අයිනේ ගත්ත ෆොටෝ ටිකක්. ඉතින් ඒ ටිකක් මෙතෙන්ට අවිලා තියෙනවා. මේ තියෙන්නේ නෙළුම් කොළන ගාව තියෙන මට මේකේ නම මතක නැහැ බේරේවද මොකක් හරි ඒකේ ෆොටෝ ටික තමයි මේ තියෙන්නේ. ඉතින් මේ විදිහට හැම දෙයක්ම මෙතෙන්ට ගෙන්න ගන්න පුළුවන්. ගොඩක්ම පහසෙන් අපිට බලා ගන්න පුළුවන්. මම ෆොටෝ එක කැප්චර් කරාට පස්සේ ඒකේ කොහේ හරි වැවක් තියෙනවා නම් ඒ ෆොටෝ ටික මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඉතින් වැව විතරක් නෙවෙයි මම මෙතෙන්දී ටයිප් කරග මේ කැප්චර් කරගත්තු ෆොටෝට අදාළව මේගොල්ලෝ මේ විදිහට කැටගරි ගොඩක් අපිට හදලා දෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. දැන් බෝඩ්ස් කෙනෙක් ක්ලික් කරගත්තොත් එහෙනම් බෝඩ්ට තියෙන ෆොටෝ ටික තමයි මේ බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ. මේ හැම ෆොටෝ එකම කොහේ හරි කොනක චූටියට හරි බෝට්ටුවක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මේ ෆොටෝ එක ගත්තොත් මට වෙන්නේ මේ දැන් බෝට්ටුවක් තියෙනවා. අපිටත් පේන්නේ නැහැ ඒක. හැබැයි Google Photos එකට ඒක අඳුර ගන්න පුළුවන්කමක් ලැබිලා තියෙනවා. හරි.
ඒ දේවල් ටික තමයි මේ විවිධ දේවල් අනුව වර්ගීකරණය කරලා තියෙන්නේ. ඒ වගේම ඉතින් පහළට අවිලා බැලුවොත් එහෙම selfies කියලා තියෙනවා. ඉතින් මෙතන තියෙන්නේ ඔක්කොම selfie. ගොඩක්ම පාස්සේ මේද ෆෝන් එකේ තියෙන හැම selfie එකම බලා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට මේ search කියන tab එක ඇතුළේදී අපිට ගොඩක්ම පහසේ ෆොටෝ එකක් හොයා ගන්න. මෙතන තියෙන option ටික පාවිච්චි කරලා. ඊට පස්සේ for you කියලා option එකක් තියෙනවා. ඉතින් මේ click කරගත්තම මේක ඇත්තටම ලස්සන වෙලා. ඒ කියන්නේ Google එකෙන්ම අපිට මේ විදිහට photos edit කරලා collage හදලා දෙනවා. ඒ වගේම චූටි movies හදලා දෙනවා. album හදලා දෙනවා. ඉතින් මෙයා automatically හදා දෙනවා. අපිට කැමති නම් මේ දේවල් save කරගන්න පුළුවන්. දැන් ඔයාලට මේ collage දෙකක් යාමට හදලා දීලා තියෙනවා. ඒ වගේම මේ විදිහට photo එක colors වැඩි කරලා එයාම වැඩි කරලා මට දීලා තිනවා. කැමති නම් save කරගන්න පුළුවන්. මේ save button එක පාවිච්චි කරලා. දැන් ඔයාලට දැන් ඒක save වෙනවා. ඉතින් මේ විදිහට Google එකෙන් කරන වැඩ තමයි මේ තියෙන්නේ. අපිට පුළුවන් කැමති නම් මේ දේවල් save කරගන්න. ඊට පස්සේ මේ library කියන එකට ගිහින් බලමු මෙතන මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් photos on device යටතේ අපේ phone එකේ photos තියෙන folders ටික. camera එකේ තියෙනවලු screenshot එකේ වගේම Facebook එකේ මේ විදිහට විවිධ folders වල තියෙන images මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි හදපු album ටික මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපි delete කරපු photos තියෙනවා නම් ඒ දේවල් මේ bin එකේ බලා ගන්න පුළුවන්. ඉතින් දවස් 60කින් මේ දේවල් සම්පූර්ණයෙන්ම delete වෙලා යනවා. ඔයාලට දවස් 60ක් ඇතුළත මෙතනින් ආයෙත් photo එකක් ඕන නම් ඒ දේවල් ගන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයා delete කරලා දවස් කෙලින්ම delete වෙන්නේ නැහැ bin එකට එන්නේ. bin එකෙන් delete කරොත් තමයි සම්පූර්ණයෙන්ම delete වෙලා යන්නේ. ඉතින් delete කරේ නැත්නම් දවස් 60කින් පස්සේ මේ photo එක සම්පූර්ණයෙන්ම delete වෙලා යනවා. හරි ඔන්න ඔය දේවල් ටික තමයි පහලින් දින ටැබ් හතරේ අපිට බලා ගන්න පුළුවන් කමක් ලැබෙන දේවල්. දැන් අපි බලමු ඊට අමතර වශයෙන් අපිට මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි ෆොටෝ ටිකක් සෙට් කරගෙන ගියොත් මේ විදිහට ටච් කරගෙන ඉන්නවා. ඊට පස්සේ මේ විදිහට කැමති ටික මාක් කරගන්න තමයි අපිට තියෙන්නේ. ඔයා නිකමට හිතන්න ඔයාලට සිද්ධ වෙනවා ෆොටෝ දැන් මේ පළවෙනි ෆොටෝ එකේ ඉඳන් මෙන්න මේ ෆොටෝ එක දක්වා මාක් කරන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේක මාක් ටච් කරන් හිටියා මේ මෙහෙම මාක් කරගෙන ඉන්න තමයි තියෙන්නේ. හැබැයි Google Photos app එකේදී මේකට ඊට වඩා ගොඩක් ලේසි ක්‍රමයක් තියෙනවා. තමයි මේකට ටච් කරගෙන ඉන්න. ටච් කරගෙන ඉඳලා මේ විදිහට වට ඇදගෙන ඉන්න පුළුවන්. එතකොට මේ ටික ඔක්කොම වට පේන ඇති. මාක් වෙන වට තියෙන ටච් කරගෙන ඉන්න විතරයි. ඊට පස්සේ ඔටෝ ස්ක්‍රෝල් වෙලා මේ විදිහට වාශ ෆොටෝ ටික ඔක්කොම මාක් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ෆොටෝ 80 එකක් අපිට ගොඩක්ම පහසුවෙන් මාක් කරගන්න මෙතෙන්දී හැකියාව ලැබුණා. ඒ වගේම ඔයාලට මෙමරිස් කියලා උඩින් බලා ගන්න පුළුවන්. ඒ තමයි අද වගේ දවසක මේට අවුරුදු දෙකකට කලින් අවුරුදු තුනකට කලින් ගහපු ෆොටෝස් තියෙනවා නම් ඒ දේවල් මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන්. ලස්සන ස්ටේටස් එකක් විදිහට මේ විදිහට ඒ දේවල් ලැබිලා තියෙනවා අද දවසත් එක්කම. ඉතින් හරියටම අපි ස්ටේටස් එකක් දැම්ම වගේ මෙතෙන්දී ඒ දේවල් බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපිට මේකත් එක්ක ෆොටෝ එඩිට එකක් ලැබිලා තියෙනවා. කොහොමද මේකෙන් ෆොටෝ එඩිට් කරන්නේ? උදාහරණයක් විදිහට අපි තෝරගත්තොත් එහෙම මෙන්න මේ ෆොටෝ එක මේකට ඕපන් කරගත්තා රස් මේ විදිහට මෙතන යටින් බලා ගන්න පුළුවන් මෙන්න මේ අයිකන් එක. මගේ මවුස් පොයින්ටර් එකත් එක්කම බලන්න මෙන්න මේ අයිකන් එක. මේ ක්ලික් කරගත්තා පස්සේ අපිට මේ ෆොටෝ එක එඩිට් කරන්න මෙතෙන්දී පහසුකම් ලැබිලා තියෙනවා. උදාහරණයක් විදිහට දැන් අපිට මෙතන ෆිල්ටර්ස් බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති ෆිල්ටර් එකක් තියෙනවා මේතර ඇප්ලයි කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන මේ අයිකන් එක පාවිච්චි කරලා මේකේ ලයිට් වැඩි කරගන්න, අඩු කරගන්න, ඒ වගේම කලර්ස් අඩු වැඩි කරගන්න, ඒ වගේම මේකේ පොප් එක අඩු වැඩි කරගන්න මේ වගේ දේවල් කරන්න හැකියාව ලැබිලා තියෙනවා. ඒ වගේම ඔයාලට මේ ෆොටෝ එක රොටේට් කරන්න ඕන නම් ඔයාට ඒකට මෙතෙන්දී අවස්ථාව ලැබෙනවා. මේ විදිහට ෆොටෝ එක කැමති විදිහට රොටේට් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම අංශක ප්‍රමාණයක් අනුව රොටේට් කරනවා නම් මේ විදිහට ඒක රොටේට් කරන්න හැකියාව ලැබෙනවා. ඉතින් ඊටසාරට පුළුවන් මේක සේව් කරගන්න. ඒ වගේම තමයි ඔයාලට මේ ෆොටෝ එක උඩ මොකක් හරි ලියන්න ඕන නම් අඳින්න ඕන නම් ඔයාලට පුළුවන්. දැන් අපි මේ ටච් කරගත්ත ඔප්ෂන් එක මෙන්න මේ පෑනක වගේ අයිකන් එකක් තියෙන ඔප්ෂන් එක පාවිච්චි කරලා මෙතන මේ විදිහට කැමති කලර් එකක් තෝරගෙන කැමති දෙයක් ඇඳ ගන්න. ඉතින් ගොඩක්ම පහසෙන් කලර්ස් මාරු කරලා මේ විදිහට අඳ ගන්න පුළුවන්. ඒ වගේම කැමති පෙන්සිල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ ඔප්ෂන් එක වැඩ කරන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඩොට් සෙට් එක අයිකන් එක. ඒක ටච් කරගත්තොත් එහෙම මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනත් ඇප්ලිකේෂන් හරහා එඩිට් කරන්න කෙලින්ම මෙතනදි පහසුකම් දීලා තියෙනවා. ඒ කියන්නේ B612 එකෙන් නැත්නම් Snapseed එකෙන් PicsArt එකෙන් වගේ එඩිට් කරන්න මෙතෙන්දි හැකියාව ලැබිලා තිනවා. ඒ වගේම තමයි crop document හරහා. ඒ කියන්නේ ඔයා මොකක් හරි පොතක ෆොටෝ එකක් නම් අරන් තියෙන්නේ ගොඩක්ම හොඳ තත්ත්වෙක. ඒ කියන්නේ ස්කෑන් එකක් ගත්තා වගේ මේක ලස්සනට crop කරගන්න තමයි මෙතෙන්දි අපිට අවස්ථාව ලැබිලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අපේ මේ ෆෝන් එකෙන් capture කරන හැම ෆොටෝ එකම Google Photos එකට upload වෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විතර ගත්තොත් එම iPhone එකයි Android phone එකයි Google Photos පාවිච්චි කරනවා නම් ඔයා මේ ෆෝන් දෙකේම ගන්න ෆොටෝස් ටික sync වෙනවා. ඒ කියන්නේ ඔයා Android එක ගන්න ටික iPhone එකේ බලා ගන්න පුළුවන්, iPhone එකේ ගන්න ෆොටෝස් ටික Android phone එකෙත් බලා ගන්න පුළුවන්.
यदिहट कैप्चर कर फोटोस तो मैं तीन मैं मगे आईफोन गाँव फोटोस यदि वाले मगे एंड्रॉइड दिखा भी तीन मगे एंड्रॉइड दिखे गाँव फोटोस आईफोन के बला गण पुला एक मैं फोटोस ऐप के लिए फोन हेमे कि मगन फोटोस टीके बला गण पुला एक फोटोस डॉट गूगल डॉट कॉम की वेबसाइट एट गिवते हैं इतना मैं फोटो टीम बला गण पुला एक सिद्धवेन्नी मैं फोटोस टीक गूगल इकट अपलोड विनि सा ඉතින් මේ අප්ලෝඩ් වෙන එක සම්බන්ධ සැකසුම් ටිකුත් අපිට හදන්න පුළුවන් මේ ලින්ක් දෙන වාගේ ෆොටෝ එක අයිකන් එක ටච් කරගන්න ඊට පස්සේ මේකේ ෆොටෝ සෙටින්ග්ස් වලට එන්න ඉතින් මෙතෙන්ට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ බෑකප් ඇන් සින්ක් කියලා තියෙනවා මේක ටච් කරගන්න මෙතෙන්දී අපිට බලා ගන්න පුළුවන් ෆොටෝස් බෑකප් වෙන්න ඕනේද නැද්ද කියලා ඉතින් ඔන් ඔෆ් කරගන්න ඉතින් අනිවාර්යයෙන් මේක ඔන් එකේ තියන්න එහෙම ඔන් එකේ තිබ්බොත් තමයි ඔයාගේ ෆොටෝස් ටික Google ෆොටෝස් වලට අප්ලෝඩ් වෙන්නේ ඉතින් ඒ වගේම තමයි Google Photos එකට අප්ලෝඩ් දෙද්දී අපේ Google Drive එකේ තියෙන ස්පේස් එකෙන් තමයි මේ ෆොටෝස් වලට ඉඩ ගන්න. ඒ කියන්නේ GB 15ක් තමයි අපිට Google Drive එකෙන් ලැබිලා තියෙන්නේ. ඔයාට Google එකට GB 15කටත් වඩා වැඩි ෆොටෝස් දාන්න තියෙනවා නම් ඔයාට කරන්න තියෙන්නේ මේ අප්ලෝඩ් සයිස් කෙනෙක් ටච් කරන්න. මේකේ තියෙනවා high quality කියලා. high quality කෙනෙක් ටච් කරගත්ත ගමන් ඔයාට unlimited ෆොටෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්. හැබැයි original ෆොටෝ එක නම් අප්ලෝඩ් වෙන්නේ ඔයාට පේන තියෙන්නේ මෙයා මට පෙන්නවා ඔයාගේ Google Drive එකේ මේ වෙනකොට 1.9 GB තමයි තියෙන්නේ. ඉතින් 1.9 GB වලට වඩා වැඩියෙන් ෆොටෝස් අප්ලෝඩ් කරන්න බෑ කියලා. ඉතින් මේ high quality එක දුන්නා කියලා කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයා එක ටච් කරගන්න. එතකොට ඔයාට unlimited ෆොටෝස් මේකට අප්ලෝඩ් කරන්න හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙතනදී අපි සකස් කරගන්න පුළුවන් mobile data වලින් backup වෙන්න ඕනේද නැත්නම් wifi වලින් backup වෙන්න ඕනේද මෙන්න මේ වගේ දේවල්. ඉතින් මේ දේවල් ඔයාලට කැමති විදිහට සකස් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතන තවත් ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් memory සම්බන්ධ දේවල් edit කරගන්න. ඒ වගේම सजेशन संबंध देवाडिट कर देवा कैमती दिएगा मे सिटिंग वाट गैलपन नस्कर की वाला बल उत्तम इवागे मत मैं ग्रो सिमिलर फेसस् की उत्तम मगवा की मत कति मेक मून अंदर क्या देव संबंध देवता मे तीन मे तीन मेट तौर तीन पुला अपी कौत की मे फोन की फोटो स्टोरी अपी कौत की मे तीन सिलेक्ट तीन पुला इतोटे अपी सैन कर दिहट ඉතින් ඒ දේවල් ටික තමයි සෙටින්ස් වල කතා කරන්න තියෙන විශේෂ දේවල්. ඉතින් ඊට අමතරව ලොකු දේවල් නම් මේක ඇතුළේ නැහැ. ඉතින් මම හිතනවා මේ ඇප්ලිකේෂන් එක වඩා අනිවාර්යයෙන්ම වැදගත් වෙයි කියලා. මොකද ෆොටෝස් කියන්නේ අපිට අපි අතින් නැති වෙනොත් එහෙම ආයෙත් අපිට ඒවා කොහෙන්වත් ඩවුන්ලෝඩ් කරලා ගන්න බෑ. උදාහරණයක් විදිහට අපි අතින් ඇප්ලිකේෂන් එකක් අයින් වුණොත් එහෙම ඒක අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි අතින් වෙනත් ෆයිල් එකක් ඩිලීට් කරනොත් එහෙම අපිට ඒක ඉන්ටර්නෙට් එකෙන් සමහරට හොයා ගන්න පුළුවන්. ඉතින් හැබැයි ෆොටෝස් කියන්නේ අපේ ෆොටෝස් अपेट वे थोड़ा बै थिंक फोटो स्कैन गोडा पाटन देखा Google फोटो स्कैन अप्लीकेशन पावचल वाले फोटो गोडा को आ रक्षाक मैं कल की ऑप्शन पावचल वाले फोन के गैलरी के तीन ऑप्शन वा वैटी देखे फोन के बाबी ताकल्ला हेकिव तीन इतनी गोडा की वीडियो के वीडियो तक कमी अनिवार्य में चैनल के सब्सक्राइब करें इवेमें वीडियो का अपलोड कर कमीना नोटिफिकेशन गाँव कमी बेल आइकन क्लिक करना तम तक करना आप तवत वीडियो की इकमें हमेमु।